360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වගේ ලස්සන ස්ට්‍රෝබෙරි ෂේප් කීටැක් චේන් එකක් සාදා ගන්නා විදිහ. ස්ට්‍රෝබෙරි ගෙඩියක් නිසා අපිට අනිවාර්යයෙන්ම රතු පාට සහ කොළ පාට ග්ලාස් බීඩ්ස් අවශ්‍ය වෙනවා. ඒ වගේම 0.55 මීටර් භාගයක් පමණ තංගුස් නූලක් අවශ්‍ය වෙනවා. සුපුරුදු විදිහට කතුරක් සහ අපිට කී චේන් එකක් අවශ්‍ය වෙනවා. මේක ඔයාලට ලේසියෙන්ම වෙළඳ පොලෙන් ලබා ගන්න පුළුවන්. ඒ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න, bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මුලින්ම අපේ first video එකේ, ඒ කියන්නේ අපේ table mat video එකේ විදිහටම තංගුස් නූල දෙකට නමාගෙන රතු පාට beads 4ක් දාගන්න ඕනේ. beads දානකොට හැම වෙලේම එක පැත්තකට beads දාන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ cross කරගන්න එක. ඒකත් අපේ first video එකේදී අපි ඔයාලට හොඳටම cross කරන විදිහ කියලා දුන්නා. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ beaded table mat video එක බලන්න පුළුවන්. cross කරාම ඔයාලට මේ විදිහට තමයි මේක පේන්නේ. ඊට පස්සේ අපි තව එක රතු පාට බීඩ් එකක් අරගෙන මෙන්න මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ අපි ඒ දාගත්ත බීඩ් එක ඉස්සරහම තියෙන අනිත් රතු පාට බීඩ් එක හරහා ඒ තංගුස් නූල යවා ගන්න ඕනේ. එතකොට ඔයාලට මෙන්න මේ වගේ පිරමීඩ් ෂේප් එකක් හදාගන්න පුළුවන්. මේ විදිහට තමයි ඔයාලට එහෙම තංගුස් එක හරහා යවුවාම දකින්නට ලැබෙන්නේ. ඊට පස්සේ අපි මේ තංගුස් නූල වටේට යවලා මේ එක රතු පාට බීඩ් එකක් හරහා තංගුස් නූල දෙපැත්තෙම තියෙන්න ඕනේ. මේ පේනවනේ මේ විදිහට. මේ බීඩ් එක දෙපැත්තේ තමයි දැන් තංගුස් පොටවල් දෙක තියෙන්නේ. මේ විදිහට හදා ගන්න ඕනේ. දැන් අපි බීඩ්ස් 5ක රවුමක් හදා ගන්න ඕනේ. දැන් මෙතන එක බීඩ් එකක් තියෙනවා. එතකොට අපි තව බීඩ් 4ක් දා ගන්න ඕනේ. මේ විදිහට දැන් අපි බීඩ්ස් 4ම තංගුස් නූලට දාගත්තා. දැන් අපිට ආයි තියෙන්නේ අන්තිම බීඩ් එක හරහා අනිත් පැත්තේ තංගුස් නූල දාලා ක්‍රොස් කරගන්න. දැන් අපි ඒ වගේම ආයි බීඩ්ස් 5 රවුම් හදන්න ඕනේ. ඒකම ඔයාලට මතකයි අපි අපේ ෆස්ට් වීඩියෝ එකේ, කියන්නේ ටේබල් මැට් වීඩියෝ එකේදී ගන්නවා ආයි රවුමක් යන්න කලින් ළඟම තියෙන බීඩ් එක හරහා තංගුස් නූල දාලා දැන් ආයි අපි අතන බීඩ්ස් 2ක් තිබුණා. අපි තව බීඩ්ස් 3ක් අලුතෙන් දානවා. බීඩ්ස් 5 රවුම හදාගන්න. අර විදිහටම අන්තිමේදී අපි ක්‍රොස් කරගන්න ඕනේ තංගුස් නූල යවලා. ඊළඟට ආයි ළඟම තියෙන බීඩ් එක හරහා තංගුස් නූල යවුවා. එතකොට මෙතන බීඩ්ස් 2ක් තියෙනවා. තව බීඩ්ස් 3ක් දාලා පහේ රවුම සාදා ගන්නවා.
අපි මේ ග්ලාස් බීඩ්ස් වලින් තමයි මේ ස්ට්‍රෝබෙරි ගෙඩිය කරලා තියෙන්නේ. ඔයාලට ඕන නම් මේක පර්ල් බීඩ්ස් වලිනුත් කරගන්න පුළුවන්. පුරුදු විදිහටම ක්‍රොස් කරගන්න. ඒ වගේ දැන් ඔයාලට තියෙන්නේ රවුම් පහේ වටයක් සාදා ගන්න. එතකොට අන්තිමේදිම අන්තිම රවුමට ආවහම අපි ළඟම තියෙන බීඩ්ස් එකෙන් තංගුස් නූල පාස් කරලා ඊට පස්සේ ඊළඟට තියෙන රවුමේ ඔය මම පෙන්නන ඔය රවුමෙත් බීඩ් එක හරහා මේ විදිහට තංගුස් එක පාස් කරන්න ඕනේ. එතකොට සම්පූර්ණ බීඩ්ස් 3ක් හරහා අපි තංගුස් එක පාස් කරලා තියෙනවා. එතකොට පහේ රවුමක් හැදෙන්න අපිට තව ඕනි බීඩ්ස් 2යි. පුරුදු විදිහටම අන්තිමේදී ක්‍රොස් කරගන්න ඕනේ. ඉවර වුණාම ඔයාලට මේ විදිහට තමයි මේක පේන්නේ. දැන් අපේ රතු පාට බීඩ්ස් වලින් වැඩ ඉවරයි. දැන් අපි කරන්නේ කොළ පාට බීඩ්ස් වලින් ඊටු ටික සාදා ගන්නා විදිහ. එතනදිත් අපි ළඟම තියෙන බීඩ් එක හරහා තංගුස් එක පාස් කළා. අපි ගන්නවා කොළ පාට බීඩ්ස් 3ක්. එතනදිත් අපි හදන්නේ පහේ රවුම තමා. ඉස්සෙල්ලා රතු පාට බීඩ්ස් 2ක් තිබුණා. දැන් කොළ පාට බීඩ්ස් 3යි. ඔක්කොම පහේ රවුමක් හැදෙනවා. අර වගේම අන්තිම කොළ පාට බීඩ් එක හරහා තංගුස් එක දාලා මේ විදිහට ක්‍රොස් කරගන්න. දැන් තමත් ඔයාලට මේක ස්ට්‍රෝබෙරි ගෙඩියක් වගේ පේනවා. දැන් නැවතත් අපි ළඟම තියෙන රතු පාට බීඩ් එකෙන් සහ ඊළඟ රතු පාට බීඩ් එකෙන් මේ තංගුස් එක පාස් කරනවා. දැන් මම මේ පෙන්නන විදිහට. එතකොට ඔක්කොම බීඩ්ස් 3ක් එතනම තියෙනවා. පහේ රවුම හදාගන්න තව අපිට 2ක් අවශ්‍ය වෙනවා. පුරුදු විදිහටම ක්‍රොස් කරගන්න. ඒ විදිහටම ඔයාලට පහේ රවුම් වලින් මේ වටේ පුරව ගන්න තමයි තියෙන්නේ. අපේ ඇපල් ගෙඩිය හදන වීඩියෝ එකත් බලන්න. ඒ වීඩියෝ එකේ ලින්ක් එකත් දැන් දකුණු පැත්තේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඉස්සරහට තවත් පළතුරු හදන විදිහ ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයාලට බීඩ්ස් වලින් පළතුරු වට්ටියක්ම සාදා ගන්න පුළුවන්. දැන් මේ විදිහට පහේ රවුම හදාගෙන යන්න තමයි ඔයාලට තියෙන්නේ. මේ තනි ස්ට්‍රෝබෙරි ගෙඩියක්නේ. අපි ඉස්සරහදී ඔයාලට කියලා දෙන්නම් ස්ට්‍රෝබෙරි ගෙඩි පොකුරක් සාදා ගන්නා විදිහ. දැන් අන්තිමම පහේ රවුම තමයි අපි මේ හදන්නේ. එතකොට ළඟම තියෙන රතු පාට බීඩ් එකෙන් සහ අනිත් රතු පාට බීඩ් එකකිනුත් දාලා උඩ තියෙන කොළ පාට බීඩ් එක හරහාත් අපි තංගුස් නූල පාස් කරන්න ඕනේ. මේ මම පෙන්නන කොළ පාට බීඩ් එකේ. එතකොට ඔයාලට පේනවා ඔක්කොම බීඩ්ස් 4ක් දැන් මේකේ තියෙනවා. කොළ පාට බීඩ් එකයි රතු දෙකයි ආයි කොළ පාට බීඩ් එකයි. දැන් එතකොට අපිට බීඩ් 4ක් තියෙනවා. 5 හැදෙන්න අපිට තව ඕනේ එක බීඩ් එකයි. ඒ දාගත්ත බීඩ් එක හරහා අනිත් පැත්තේ තංගුස් නූල දාලා මේ විදිහට ක්‍රොස් කරගන්න. හරි. දැන් අපි අපේ ස්ට්‍රෝබෙරි ගෙඩිය හදලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ ගැටේ දාගෙන මේ ස්ට්‍රෝබෙරි ගෙඩිය අවසන් කරන්න. ඒ සඳහා ඔයාලා මේ කොළ පාට බීඩ්ස් වටේටම තංගුස් නූල මේ විදිහට පාස් කරන්න ඕනේ. පාස් කරලා
තංගුස් නූල් දෙකම එක තැනකට ගන්න ඕනේ. එතකොට තමයි අපිට ගැටයක් ගසා ගන්න පුළුවන්. මම මේ කරන විදිය හොඳට බලා ගන්න. අපේ ෆස්ට් වීඩියෝ එකේදීත් ඒ වගේම Apple වීඩියෝ එකේදීත් අපි ඔයාලට මේ ගැටය දාගන්න විදිහ පෙන්නලා තියෙනවා. මේ විදිහට තංගුස් නූල් දෙක එකතු කරලා ගැට දාගන්න. ගැට දෙකක් හෝ තුනක් ප්‍රමාණවත්. ඊට පස්සේ අපි මේ දාගත්ත ගැටය මේ බීඩ් එකක් ඇතුළට හංගන්න ඕනේ. ඒකටත් ඔයාලට තංගුස් නූල අන්තිමේදී බීඩ් එකක් හරහා පාස් කරලා ඇද්දාම ඒ ගැටය බීඩ් එකක් ඇතුළට යනවා. මේ බලන්න මං කරන විදිහ. එතකොට තමා මේ ප්‍රොඩක්ට් එක නීට් වෙන්නේ. ඔයාලා මේක ස්වන් රැකියාවක් විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒකේ නීට්නස් ඔයාලට ගොඩාක් උවමනා වෙනවා. හරි. අපි දැන් ගැටය බීඩ් එකක් ඇතුළට දාගත්තා. දැන් තියෙන්නේ වැඩිපුර තංගුස් නූල මේ විදිහට කපා ගන්න. දෙපැත්තෙම තංගුස් මේ විදිහට කපා ගන්න. මේක තමයි අපේ ස්ට්‍රෝබෙරි ගෙඩිය. දැන් අපිට තියෙන්නේ මේකට කී චේන් එක හයි කරගන්න. කී චේන් එක ගන්නකොට ඔයාලට මෙන්න මේ වගේ ත්‍රිකෝණ හැඩයේ කෑල්ලක් හම්බ වෙනවා. ඒක අතින් ඔයාලට ඈඩ් කරගන්නත් පුළුවන්. මේ මම පෙන්නන විදිහට. එහෙම නැත්නම් පොඩි අඬුවක් භාවිතා කරන්නත් පුළුවන්. ඒක එක බීඩ් එකකට මේ විදිහට දාලා තද කරන්න තමයි තියෙන්නේ. හරිම ලේසියි. ඔන්න අපේ කීචේන් එක දැන් හදලා ඉවරයි. දැනගන්න දෙයක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඔයාලා මේකට කැමති නම් ලයික් කරන්න. යාළුවන්ටත් දැනගන්න දැම්ම ෂෙයා කරන්න. අමතක නොකර අපිව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි 360 degrees